එකක් බලන්න ලස්සන බල් ටිකක් දාලා පෙන්නන්. ආ. තව එකක් උඩ පැනලා ලස්සනට බල් ටිකක් දාලා පෙන්නන්. ආ. දැන් බලන්න පුංචි කපුරා සර්කස් එකකුත් දාලා පෙන්නන්න බලන්න බේබිලාට බලන්න ලස්සනට උඩ පැනලා. ආ. තව එකක් පුංචි කපුරා ලස්සන සර්කස් එකක් දාලා පෙන්නන්න බලන්න කොහොමද? ආ. මේ පැත්තෙන් තවත් ගමනක් පුංචි කපුරාල පුතා බලන්න ලස්සන සර්කස් එකක් දාලා පෙන්නන්න බලන්න කොහොමද කාදරි. ආ. මේ පැත්තට තවත් ගමනක් පුංචි කපුරාල ලස්සන සර්කස් එකක් දාලා පෙන්නන්න බලන්න කොහොමද? ආ. තවත් ගමනක් පුතේ බලන්න ලස්සන උඩ පැනලා බලන්න ලස්සන සර්කස් එකක් දාලා පෙන්නන්න බලන්න කපුරාලේ. ආ. ඉතින් බලන්න පුංචි කපුරාලේ. ඒකත් පැත්තකට දාලා ඉස්සර කාලේ කොහොමද ලී කෝට්ටක් එහෙම කරේ තියාගෙන උදේ ඉඳන් හවස වෙනකන් හනුමන්ත හරක් බලන්න යන්නේ. එලා හරක් ඔය ගියාද මියාද හොත් හොත් නම්ම ආ ආ ආ කොහොමද කපුරාලේ ලී කෝට්ටක් කරේ තියාගෙන යන්නේ අම්මිය. එලා හරක් ඔය ගියාද මිය හරක් ඔය ගියාද වත්තට ගියාද කුඹුරට ගියාද හේනට ගියාද ගොවිපොළට ගියාද කියලා වටපිට බලාගෙන හෝදිස්සියෙන් පුංචි රවුමක් ඇවිදලා ඉන්න බලන්න කපුරාල පුතා බලන්න. ආ. මේ බලන්න පුංචි කපුරාල ඒකත් පැත්තකට දාලා කෝටි ගාවට බලන්න ලස්සන තවත් එකක් උඩ පැනලා පොඩි බල්ටියක් දාලා පෙන්නන්න. නාන්න. තව එකක් බලන්න ලස්සන බල්ටියක් දාලා පෙන්නන්න. ආ. තවත් එකක් බලන්න පුතේ ලස්සනට ඔළුව නමලා බල්ටියක්. ආ. තව එකක් බලන්න. ආ. ඉතින් බලන්න පුංචි කපුරාලේ. ඉතින් ඒකත් පැත්තකට දාලා ඉස්සර කාලේම රටේම ඉන්න හොරු එහෙම ඉන්නවා හොරකම් කරනවා ජනේල් කඩනවා කවුරුත් නැති වෙලාවට එහෙම බඩු මුට්ටු එහෙම හොරකම් කරනවා. මට නම් දෙන්න දුවේ පුතේ ජනේලයක් නෑ බඩු පොටක් අඹරලා දෙන්නම් ජනේලයක් වගේ හරි ගස්සලා කොහොමද කපුරාලේ මේ කවුරුත් නැති වෙලාවට ජනේල කඩලා බඩු එහෙම දෙනවා. වටපිට බැලුවා පේන්න කවුරුත් නෑ කියලා ජනේල ලියලා අඹරලා. ඉතින් බලන්න පුංචි කපුරාලේ අපේ රාළා මහත්තයලා එහෙම අල්ලගත්තා. මෙන්න මේ මත් දෙක බැඳලා කපුරාලේ කොහොමද පොලිසියට එහෙම එක්කන් යන්නේ. දැන් පස්සේ හොරකම් කරනවාද කපුරාලේ හොර වැඩ කරනවාද කපුරාලේ පුංචි කම්මා ගිහින් දෙන්න බලන්න පුංචි කපුරාල පුතා බලන්න කොහොමද ගාවට. ආ දැන් තව හොරා එක්කන් යන්නේ කපුරාලේ අත් දෙක බැඳලා. පුංචි රවුමක් ගිහිල්ලා පෙන්නන්න බලන්න බේබිලාට එහෙම බලන්න. ආ. ඉතින් බලන්න පුංචි කපුරාල තවත් ලස්සන සර්කස් එකක් දාලා පෙන්නන්න බලන්න බින්දත් කොහොමද? ආ තවත් එකක් බලන්න ලස්සන සර්කස් එකක් දාලා පෙන්නන්න බලන්න කොහොමද ගාවට බලන්න. ආ තවත් ගමනක් පුංචි කපුරාල. ආ ලස්සන උඩත් පැනලා පොඩි බල්ටියක්. ආ තවත් ගමනක් පුංචි කපුරාල. ආ ඇන්ටනුත් කපුරාල පුතා බලන්න. ආ ඉතින් ඒකත් පැත්තකට දාලා කපුරාලේ කොහොමද ඉස්සර කාලේ රජ කාලේම උල තිබ්බ හැටි පෙන්නන්න කපුරාලේ. ආ රජ කාලේ උල තිබ්බ. ආ බලන්න කෝට්ට උඩට නැගලා. ඉතින් බලන්න පුංචි කපුරාලේ ඒකත් පැත්තකට දාලා ආයිබෝන් කියලා බේබිලාට ඔක්කොමට බලන්න ටටා ආකාරයක් දෙන්න බලන්න කොහොමද? ඈ ලස්සනට ආ මේ මං කපුරාලට බරස්තාවක් කරලා දෙන්නේ නැද්ද?.